මම රත්නපුර ලය චිකිත්සාගාරයේ නියෝජනය කරගෙන තමයි ආවේ මහජන සෞඛ්‍ය පරීක්ෂකයෙක් විදියට. අපි ලය චිකිත්සාගාරය ගත්තොත් අපි ක්ෂය රෝග ගැන තමයි වැඩිපුරම බලන්නේ. එතකොට ක්ෂය රෝගයෙන් රත්නපුර ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය ඇරුණම ඊළඟට වැඩිපුරම අපේ රෝගීන් වාර්තා වෙන්නේ කුරු පිටින්. ඉතින් හරි හුස්මක් කියන මේ අපේ ආයතනය විසින් සංවිධානය කරපු මේ වැඩසටහන අපි වැඩිපුරම සහභාගී වෙන්නත් හේතුව අපේ ක්ෂය රෝගය අතින් ගොඩක් වැදගත් ප්‍රදේශයක් තමයි කුරුවිට. ඉතින් අපි ඒ ගැන ඒ බලාපොරොත්තු තමයි ආවේ. ඉතින් ඇත්තටම හොඳ වැඩසටහනක් සංවිධානය කරලා තියෙනවා. අපිට සාම්පල් විශාල ප්‍රමාණයක් ගන්න පුළුවන් වුණා. අපේ කාලයත් නාස්ති වුණා නෙමෙයි, මේක කාලේ හොඳට අපි ප්‍රයෝජනයක් ගත්තා. මොකද අපි හිටපු මේ වේලාවෙන් අපි උපරිම සාම්පල් ප්‍රමාණයක් අපි ලබා ගත්තා. ඒ වගේම අපි මිනිස්සුන්ට දැනුම ලබා දුන්නා මේ ගැන. ඒකත් ඒලත් එක්ක කතා කරා. ඉතින් අපි බොහොම ස්තුතිවන්ත වෙනවා මේ හරි හුස්මක් ආයතනයට මේ වගේ වැඩසටහන සංවිධානය කිරීම සම්බන්ධව. ඉතින් ලය චිකිත්සාගාරය විදියට අපි අපේ වැඩසටහන අපේ කර්තව්‍ය අපිට හරියට කරගන්න අවස්ථාව ලබා දුන්නාට නැවත වතාවක් හරි හුස්මක් ආයතනයට අපි මේ අපි ස්තුතිය පුද කරනවා.